සජන උදේ නම් ඔබ බින්නේ කරන්නේ පොඩ්ඩක් උදව් කරන්නකෝ අනේ. දැන් මොනවද වෙන්න ඕන කියන්නේ? ෆස්ට් එක හදලා දෙනවද? මහන්සි හලුමේ අන්තිකද දවසම වරමන දෙන්නේ මැදුත් මොනවද දෙන්නද? අහසෙ දෙන්න. මේ චොට්ටු මේක. මේ අනේ හදලා දෙන්නකෝ සජන. මම හදනට රෙඩියෝ ආහෙදුවම රෆයිනේ. හරි ඉන්නකෝ එනම් මම හදලා දෙන්න. මේ වැඩේ ඉවරයි දැන්. හදලා දෙන්න. හදලා දෙනවද? හදලා දෙන්න. අනිවාර්යෙන් හදලා ඕනේ. හරි හදලා දෙන්න. Hello, welcome back to my channel. ඔයගොල්ලෝ දන්නවා මගේ husband මට ෆස්ට් එකක් හදලා දෙන්නයි හදන්නේ. දරුවෙක් ඉන්න අම්මා කෙනෙක් වශයෙන් අපිට ගෙදර වැඩ ටික කරගන්නකොට ගොඩක් අමාරුයි. හැමදේම බැලන්ස් කරගෙන කරගන්න. ඉතින් husband ගේ සහයෝගය අනිවාර්යෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් මගේ husband ගෙන් මට ලොකු සහයෝගයක් ලැබෙනවා. එයා මට ගොඩක් උදව් කරනවා. ඉතින් එයා හදන්නේ මට අද ෆස්ට් එකක් හදලා දෙන්න. හදලා දෙනවනේ. හදලා දෙන්න. හරි. ඉතින් මම හිතුවා මේ පැස්ටා එකේ මෙනු එක ඔයගලන් එක්ක ෂෙයා කරගන්න. ඔයගොල්ලෝ දන්නවා අපි ඉතාලියේ ජීවත් වෙන එක. ඒ නිසා අපි මෙහි තියෙන ගොඩාක් රසම රස පැස්ටා කනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති වෙයි කියලා හිතපු මෙනු එකක් අත්හදා බලන්න. එහෙනම් ඔයගොල්ලොත් හදලා රහයිද කියලා මට කමෙන්ට් එකක් දාන්න.
මගේ වීඩියෝස් වලට කැමති නම් අනිවාර්යෙන්ම මතක් කරලා subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට ඔයගලන්ට ඉක්මනටම මගේ වීඩියෝ එකක් ආවම බලන්න පුළුවන්. notification එකක් එනවා phone එකට. ඉතින් like කරන්න, comment කරන්න, share කරන්න. අපි ලබන සතියේ නැවත අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.